අයබෝවන් හැම දිනාටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අඹ මැංගෝ අයිස්ක්‍රීම් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අඹ කාලේට ඔයාලට අඹ වත්තේ ගෙවත්තේ උන්තරම් අඹ හොයා ගන්න පුළුවන්. ඒ වගේම වෙළඳපළෙත් ඉතාම ලාභයට ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක ඒතුවට ප්‍රයෝජනවත් වේවි. පොඩි අය ගොඩක් කැමති අයිස්ක්‍රීම් කන්න. ඔගොල්ලෝ අයිස්ක්‍රීම් බකට් එකක් ගන්න ගියාම කීයක් වෙනවද බලන්න. දැන් ගන්න ඉතින් අයිස් ලීටරයක් ගිරල්ලා ගෙදරපත් දෙන උනත් කන්න මදි. ඉතින් මම කියලා දෙන්නම් ගෙදරදීම පහසුවෙන්ම අයිස්ක්‍රීම් එකක් හදාගන්න විදිය. මේ අයිටම් තුනයි මේකට යන්නේ. ඉතින් ඇත්තටම හරිම රසවත් විදියට හදාගන්න පුළුවන්. ඉතින් එහෙමනම් අමතක කරන්න එපා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයාලගේ වටිනාකම කමෙන්ට් එක දාලා අනිවාර්යෙන් අදහස් පළ කරන්න. එහෙනම් අපි යමු වීඩියෝකට වැඩි වෙලාවක් ගන්න නැතුව. අමගිඩි දෙකක් මේ විදිහට මම කොටු කපලා තිනවා. හැබැයි හොඳට ඉදිච්ච අමගිඩි දෙකක් මේකට ගන්න ඕනේ. හරිද? අමගිඩිය කොස්ස තියනවා නම් ඔගොල්ලෝ අනිවාර්යෙන් මේකේ කොස්ස අයින් කරන්න ඕනේ, බෙන්ඩ කරන්න ඕනේ. බෙන්ඩ කරලා කොස්ස අයින් කරලා දාන්න ඕනේ. මෙතන තියෙනවා ක්‍රීම්. මේ ක්‍රීම් එක හදාගන්න ඕගොල්ලන්ට මම වෙනම පස්සේ වෙලාවක කියලා දෙන්නම්. මේ ක්‍රීම් එක ඔගොල්ලන්ට රෙඩිමේඩ් ගන්නත් පුළුවන්. නැත්නම් කුකින් ක්‍රීම් එකක් අරගෙන ඔයාලා බීට් කරන්න විනාඩි දෙක විනාඩි හතරක් පහ බීට් කරනකොට නිකම්ම මේ විදිහට ක්‍රීම් එක ඇදෙනවා. මෙතන තියෙනවා මිල්ක් මේඩ් එක. ඔහොල දන්නවා අපි මිල්ක් මේඩ් කියලා කියන්නේ ඒක හරිම රසයි කුකිලි කියලා කියන ලංකාවේ. එහෙම නැත්නම් අපි කියනවා මේක නැෂල් ක්‍රීම් කියලා කියනවා. ඉතින් මම මේකෙන් මිලිග්‍රෑම් 200ක් අරන් තියෙනවා. ඒ වගේම මෙතන මම බේකින් සෝඩා ටීස්පූන් භාගයක් අරන් තියෙනවා. මේ ටික තමයි අපිට මේ ශ්‍රණිකව හදාගන්න අයිස්ක්‍රීම් එකට අපිට අවශ්‍ය කරන ද්‍රව්‍ය ටික. ඉතින් එහෙමනම් අපි බලමු මේ අඹ එක අපි බ්ලෙන්ඩරේ දාලා හොඳටම මේක බ්ලෙන්ඩ් කරන්න ඕනේ. ඉතින් එහෙමනම් ඊට පස්සේ අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් දැන් මේ කපාගත්තු අඹ ටික බ්ලෙන්ඩරේට දාලා හොඳට බ්ලෙන්ඩ් කරන්න ඕනේ. හැබැයි ඉතින් මේක හදපු ගමන් කරන්න බෑ. මේක හදලා පැය 5ක් 6ක් වගේ අනිවාර්යෙන්ම ඩිපොසිට් එකේ තියෙනවා. ඊට පස්සේ බලන්න අරගෙන කොහොමද කියලා මම පෙන්නන්න අයිස්ක්‍රීම් කොහොමද කියලා. ඉතින් ඇත්තටම හරි පහසුවෙන් මේක අදාගෙන. දැන් මේක මේ විදිහට හොඳට මේකට දාලා වතුර මොකුත් දාන්න එපා ඕගොල්ලෝ. මේකේ තියෙන ජූස් එකෙන්ම මේක බ්ලෙන්ඩර් වෙන්න ඕනේ. හොඳට බෙන් කරන්න. බෙන් කළා අඹ කොස්ස තියෙන කොහො තියෙන අඹ ගෙඩියක් නම් ඔයාලා ඒක පෙරන්න ඕනේ. අනිවාර්යෙන්ම කොස්ස තියන්න එපා. ඒක අයිනාලේ බෙන්ඩර් කරලා ඉවරලා පෙරලා ගන්න ඕනේ. අපි බලමු දැන් මේක බෙන්ඩර් කළාම ඔයාලට පෙන්වන්න. ඊට පස්සේ කොහොමද අයිස්ක්‍රීම් එක ඉතාම පහසුයි හදන්න. කාලය ගත වෙන්නේ මේක හයි වෙන්න පිච් එක දාලා තියාගන්න එක විතරයි. එහෙමනම් බලමු කොහොමද අයිස්ක්‍රීම් එකට අපි මේ ද්‍රව්‍ය එකතු කරලා අයිස්ක්‍රීම් එක හදාගන්නේ කියලා. දැන් මම මේ වටික ගහගෙන ඉවරයි. මේ තියන්නේ අදාගත්තු ක්‍රීම් කරගත්තු අඹ එක. අපි මේ වගේ බෝල් එකක් ගන්න. පිසිදු බෝල් එකක් අරගෙන ඊට පස්සේ මේ බෝල් එකට මේ ටික දාන්න. මම මේ ටික ඉස්සලා ඔයාලට වීගන් අයිස්ක්‍රීම් එකක් හදන විදිය මගේ channel එකේ මම කියලා දුන්නා. මේ අඹයල කොහොම ගතිය නැහැ. ඒකින් අපිට මේක මොකුත් මේ කරන්න ඕනේ නැහැ. ඊට පස්සේ මම එකතු කරගන්නවා මේ මිල්ක් මේඩ් එක, උගු කිරි එක. ඉතින් මේකට මම සීනි දාන්නේ නැහැ. මොකද මේ මිල්ක් මේඩ් එකේ සීනි තියෙනවා. අපි මේ බේකින් පවුඩරයත් මම මේකට එකතු කරනවා. ඊට පස්සේ මේ කුක් මේ ක්‍රීම් එක එකතු කරගන්න ඕනේ මේකට. ඉතින් අනිවාර්යයෙන් මම ඔයාලට කිව්වේ ගන්න කුකින් ක්‍රීම් එකක් පැකට් එකක් අරගෙන ඔයාලා හොඳට කූල් වෙන්න තියන ෆ්‍රිජ් එකේ තියලා තිබ්බට පස්සේ ඒක කිරි එක උඩට එන මේ යටර බහින වතුර එක හොඳම කුවතිය උඩට එනවා. ඒ ටික ගන්න අරගෙන බීට් කරන ටිකක් වෙලා අපි කේක් කොට හදනවා වගේ. ඊට පස්සේ පුළුවන් ඔයාලට මේ වගේ ක්‍රීම් එක හදාගන්න. දැන් මම මේකත් මේකට එකතු කරනවා. ඊට පස්සේ මේක මික්ස් එකේ පොඩ්ඩක් අලවම් කරන්න. හොඳට මේ අලවම් කර හොඳට මෙහෙම අලවම් කරන්න. මම පෙන්නන දැන් අලවම් කරලා ඉවරලා ඊට පස්සේ මේ වගේ බොක්ස් එකක් ගන්න ඕනේ. එහෙම නැත්නම් ප්ලාස්ටික් බොක්ස් එකක් නැත්නම් මේ වගේ ග්ලාස් එකක් ගන්න. අරගෙන මේක දාන්න. දාලා පැය 5ක් 6ක්
ඩීපෝස් කරලා තියන්න. ඊට පස්සේ බලමු අයිස්ක්‍රීම් කොහොමද කියලා. ඉතින් මෙයාගේ වික්ස් එකෙන් මේ ක්‍රීම් එක කලවම් කරන්න. මේ කලවම් කරගත්තට පස්සේ මේක උකු ගතියනවා. හොඳට හයි වෙන ගතිය පේනවා. දැන් දැන් මම කලවම් කරන්න ඉවරයි. ඊට පස්සේ අපි මේක මේ බාදිනට දාලා මේක හොඳට වහන්න ඕනේ. වහන පිටිජිගේ තියන්න පැය 5ක් 6ක් වගේ පිටිජිගේ තියන්න ඩීපෝස් කරන්න ඕනේ. ඒ කියන්නේ ප්‍රොසන් එකේ තියන්න ඕනේ. ඊට පස්සේ ගන්න එළියට අරගෙන මම පෙන්නන්නම් ඔයාලට කොහොමද අයිස්ක්‍රීම් එක කියලා. වෙලාවක් ගෙන මැංගෝ අයිස්ක්‍රීම් එකක් හදන්න අඹ වලින් තිතම් පාසෙ වල හදා ගන්න පුළුවන්. ඇත්තටම ගෙදරදී මේ වගේ දෙයක් හදන්න බලන්න 10 කට කන්න පුළුවන් අයිස්ක්‍රීම්. කඩෙන් මේ ලීටරේ ගන්න කියතාල කීයක රුපියල් 23000ක් වෙනවා ලංකාවේ. ඉතින් බලන්න මේ වගේ දෙයක් හදලා හැමදාම තමුන්ගේ දේ අද්දකින් හදලා කන්න එක තමයි සතුට. ඉතින් එහෙමනම් මම මේක පෙන්නන ඔයාලට රීපෝස්ට් කරලා ඔක්කොම කරලා හෙඩ්වර් පස්සේස් ක්‍රීමේ මම වල රෙම් පෙන්නන්න. ඉතින් එහෙමනම් එතකන් ඔයාලා ඉන්න මම ඊළඟට මේ ගිවුරට පස්සේ හොඳට හැද මේ ෆ්‍රිජ් එක දාලා හරියට පස්සේ මම ඔයාලට මේක පෙන්නන්න. ඉතින් එහෙමනම් අමතක කරන්න එපා ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ඉතින් අයිස්ක්‍රීම් එක රෙඩි. පැය 4ක් 5ක් වගේ ෆ්‍රිජ් එකේ තිබ්බා. දැන් මේක හොඳට මෙහෙලා තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් මේක සාමාන්‍ය වල අතකට දිනවා නම් ඔයාලා පොඩ්ඩක් එළියෙන් තියන්න. තිබ්බට පස්සේ ඊට පස්සේ normally අයිස්ක්‍රීම් විදියට පේනවා. ඒ අතරම ඉතාම පහසුවෙන් අදා ගන්න ක්‍රමයක් තමයි මම ඔයාලට කිව්වේ. කඩෙන් සල්ලි දීලා ගේනට වැඩිය ඉතාමත්ම වටිනවා මේ වගේ දෙයක් ගෙදරදී අදා ගත්තාම. ඉතින් අපි බලමු දැන් මේ කොහොමද වන්ද මම මේ මෙව කරගන්නවා. බලන්න කොහොමද කියලා. ඇත්තටම හරිම පහසුවෙන් ඔයාලට මේක ගෙදරදී හදාගන්න පුළුවන්. බලන්නක කොහොමද කියලා. ඉතින් දැන් අපි මේකට මොන වර්ගයක් ලස්සනට උඩින් දාන්න ඕන නම් ඔයාලට කැමති නම් චොක්ලට් සෝස් පොඩ්ඩ මේ විදිහට මම මේක දානවා. I think ලස්සනට මේ විදිහට ඔයාලට පුළුවන් මේක සේව් කරන්න. ඔයාලට රස බලන්න. ඉතින් බලන්න කොහොමද කියලා. ඉතින් මෙයාගේ දැක් ගෙදරදීම හදන්න. ඉතින් මම හිතන වැදගත් දෙයක් ඔයාලට වැදගත් පණිවිඩයක් වැදගත් දෙයක් ඔයාලා ඉගෙන ගත්තයි කියලා. ඉතින් එහෙමනම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අපතක් කරන්න එපා ලයික් කෑ ඔයගොල්ලන්ගේ වටා කියන කමෙන්ට් එක දාගෙන යන්න. ඉතින් එහෙම රැඳී ඉන්න ඉස්සෙල් හෙල්ති ෆුඩ් එකත් එක්ක හැමදාම ඔයාලට සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.